රයිට් අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ අපේ commercial bank digital online app එකෙන් කොහොමද අපි log out වෙන්නේ කියන දේ සම්බන්ධව. ඉතින් ඕගොල්ලන්ට මම මෙතනදී පෙන්නන්නේ phone එකෙන්, ඒ කියන්නේ mobile app එක හරහා ඔයා log වුණොත් කොහොමද log out වෙන්නේ කියන දේ සම්බන්ධව. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ ඇප් එක ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට commercial bank app එකේ තියෙන්නේ. ඉතින් එතන ඔයා username එකයි username එක ගහලා continue ගිහිල්ලා password එක ගහලා ඔයාගේ ඇප් එකට log වෙන්න. ඇප් එකට log වුණාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න තියෙනවා. ඉතින් ඒකෙදි ඔයාලට මෙන්න මෙතන ඒ ඉන්ටර්ෆේස් එකේ දකුණු අත පැත්තේ පල්ලෙහා තියෙනවා ප්‍රොෆයිල් කියලා. මෙන්න මේ ප්‍රොෆයිල් එක උඩ ක්ලික් එකක් දාන්න. නැත්නම් ඔයාගේ මොබයිල් එක ටච් කරන්න එතන ප්‍රොෆයිල් කියන එක උඩ. එතකොට ඔයාලට මෙන්න මේ වගේ කොම්බැංක් ඩිජිටල් ඔයාගේ නම වැටලා account details වැටලා last login කියලා මෙන්න මෙහෙම විස්තර ටිකක් වැටේ. ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් වෙයි. ඔයගලන්ට ලැබෙයි. මෙන්න මෙතන තියෙනවා sign out කියලා. මේ තියෙන sign out. මෙන්න මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකේ වැටෙයි are you sure you want to log out of your account කියලා. එතනදී ඔයා කරන්න තියෙන මෙන්න මෙතන තියෙනවා yes කියලා. yes කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට නැවත වතාවක් මෙන්න ඔයාව ආරම්භක අවස්ථාවේදී තිබ්බ විදිහට ඔයාව log out වෙලා මෙන්න මේ විදිහට මේ ඉන්ටර්ෆේස් එකට නැවතේ. ඉතින් මෙතන හරි සරල ස්ටෙප්ස් ටිකක් ඔයාලට කරන්න තියෙනවා. තවමත් දැනගෙන හිටියේ නැත්නම් කොහොමද මේක log out වෙන්නේ කියලා ඔන්න ඔයාලට අවස්ථාව තියෙනවා. දැන් මේ විදිහට කරන්න පුළුවන් වෙයි. ඒත් එකම ඕගොල්ලන්ට වෙබ් බ්‍රවුසර් එකක් හරහා කොම්බැංක් ඩිජිටල් ඔයගොල්ලන්ගේ ඔන්ලයින් බැංකින් වලට ඇප් එකට log වුණොත් ඔයගොල්ලෝ එතනදී log out වෙන්නේ කොහොමද කියන දේ සම්බන්ධව දන්නේ නැති තොරතුරු දැනගත යුතු කෙනෙක් ඉන්නවා නම් වෙබ් බ්‍රවුසර් කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. එතකොට මම මේ සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් වීඩියෝ කරන් යනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා, වැදගත් වුණා කියලා හිතනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න yes කියලා. ඒත් එකම කොම්බැංක් ඩිජිටල් ඇප් එක සම්බන්ධයෙන් ඕගොල්ලන්ට දැනගත යුතු වෙනත් තොරතුරක් තියෙනවා නම් ඒකත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. channel එක ඕගොල්ලන්ට ඉදිරියේදී ප්‍රයෝජනවත් වෙයි, වැදගත් වෙයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. thank you very much.